හායි යාළුවනේ ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අද පී රීලෝඩ් ලබා ගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝස් එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඒ වගේ මේ වගේ වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ පී රීලෝඩ් ගන්න ප්‍රී ඩේටා ගන්න පුළුවන් ක්‍රම ගැන. ඉතින් ඒ වීඩියෝස් බලලා නැත්නම් තාම බැලුවේ නැත්නම් ඔයාලා ඒ දේවල් බලලා ඉතින් ඔයාලා ඒ විදිහට ගන්න. ඉතින් ඉස්සරහට මේ වගේ වීඩියෝස් කතා කරන තාමත් අපේ YouTube channel එක ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් ඔයාලට වැදගත් වෙයි. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් කතා කරනවා. ඉතින් ඔයාලගේ අදහස් පල්ලෙන් දාන්න. ඉතින් වීඩියෝස් එක like කරන්න, මේ වීඩියෝස් එක නොදන්න අයටත් බාන share කරන්න. ඒ යාළුවන්ටත් මේ වීඩියෝස් එක වැදගත් වෙයි. ඉතින් අපි බලමු අද ඩයලොග් පාවිච්චි කරන කට්ටියට තමයි මේ රුපියල් 100ක රීලෝඩ් එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මේ රුපියල් 100ක රීලෝඩ් එක කොහොමද ලබා ගන්න කියලා. ඉතින් ලබා ගන්න යන්න කලින් කියනවා ඉතින් මේක අලුතෙන් ඩයලොග් සිම් එකක් කරගෙන පැය 24ක් ඇතුළත තමයි මේක ගන්න ඕනේ. ඉතින් ඔයාලා අලුතෙන් සිම් එකක් ගන්න ඉන්නවනම් ඉතින් මේ වීඩියෝස් එක බලන්න. ඒ වගේම ඔයාගේ යාළුවා, ඒ වගේම කවුරු හරි තවත් කෙනෙක් අඳුරන කෙනෙක් ඉන්නවනම් එයාලා මේ අලුතෙන් සිම් එකක් ගන්නවා නම් ඩයලොග් ඉතින් අනිවාර්යයෙන් එයාලටත් මේක කියන්න. මේ වීඩියෝස් එක ෂෙයා කරන්න එයාලටත් බලන්න. මොකද එයාලටත් වැදගත් වෙයි. ඉතින් අලුතෙන් සිම් එකක් කරන් පැය 24ක් ඇතුළත ඔයාලා රුපියල් 100ක් රීලෝඩ් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් පැය 24ක් ගියොත් මේක ගන්න බෑ. ඉතින් පැය 24ක් ගියේ නැත්නම් තමයි ඔයාලට ගන්න පුළුවන්. පැය 24ක් ඇතුළත තමයි මේ රීලෝඩ් එක ගන්න පුළුවන්. එහෙනම් බලමු කොහොමද මේක ගන්න කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ටයිප් කරගන්න. ඉතින් මේ විදිහට ටයිප් කරලා වෙලා ඔයාලට මේ විදිහට ඩයලොග් අංකෙ මේ විදිහට කෝල් එකක් දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මැසේජ් එකක් ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට රුපියල් 100ක රීලෝඩ් එකක් ආවා කියලා ඔයාලගේ ෆෝන් එකට. ඉතින් ඔයාලා මේක ගන්න නම් මෙන්න මේ විදිහට ටයිප් කරගන්න. මම මේ විදිහට ඔයාලට උඩිමුත් දාන්න ඔයාලට පේන්න ඕන නිසා ඔයාලට පුළුවන් #797 තරුවයි 100යි තරුවයි අංක 1 දාලා අන්තිමට ටයිප් කරන්න. ඉතින් මෙන්න ආයෙත් මම කියන්නම් #797 තරුවයි 100යි තරුවයි අංක 1 ඉතින් මේ විදිහට ටයිප් කරලා ඔයාලට කෝල් එකක් දීලා ඩයලොග් සිම් එකක් ඔයා අලුතෙන් ගත්ත කෙනෙක් නම් පැය 24ක් යන ඉස්සලා මේ විදිහට කෝඩ් එක දීලා ඔයාලට රුපියල් 100ක රීලෝඩ් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඉස්සරහට මේ වගේ වීඩියෝස් ගොඩක් ගේනවා. ඉතින් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. like කරන වීඩියෝස් එකට මොනවා හරි ප්‍රශ්න දීපු පල්ලෙන් දාන්න. ඒ වගේ වීඩියෝස් එක නොදන්නවට බාන share කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.